සුබ උදෑසනක් සුබ දවසක් වලපනේ කින් සෙතින්. ඔබට තිළිණ කරන්නේ මේ ආපදා උවදුරට මුහුණ දුන් නිල් දණ්ඩා ඉන්න වලපනේ නුවරඑළිය දිස්ත්‍රික්කයේ සහ ලංකා වාසීන් සියලු දෙනාට. දැන් කඳු සෙල්ල වුණා, කඳු සෙලවිලා කඩා හැලුණා. ලංකාවේ එකමුතු මිනිසුන් ආධාර එකතු කළා, සැමට පිහිට වුණා, පිහිට වුණා. ලංකාවේ සමගිය ලොවට කියා දුන්නා. පාකිස්තානය ඉන්දියාව එකට එක් වී අපේ ආපදාවට පත් වූ බේරා ගන්නට ආවා, බේරා ගන්නට ආවා. අපි වෙනුවෙන් දෙරටේ සමගිය ලොවට පෙන්නුවා, ලොවට පෙන්නුවා. ඒ ඔක්කොම අප නිසා අපේ ලංකාව රැක ගන්නට ඔවුන් දරනා මෙහෙය. අපි එකා වගේ පෙළ ගැසෙමු, කඳු වැටි හෙළ බිම් සරුසාර කරමු. මන් මාවත් අපි එකට එකා වගේ පස් බැමි අටු ගල් පෙල්ලා යළි යථා තත්ත්වයට ගොඩ නගමු, ගොඩ නගමු. ඔවුන්ට ජීවය දෙමු, අපි එකා වගේ පෙළ ගැසෙමු. විපතට පත් වූ ඔව් ඔක්කොම අපි එකා වගේ එකට එක් වී වැඩ කර ජය ගමු. මේ උවදුර මැඩ පවත්වමු අපි එකා වගේ. දෙන්න සහාය හැංගෙන්න එපා. ඔබගේ සහාය දීමෙන් ඔබේ ගම මන් මාවත් රට ආලෝකමත් වේවි. තරුණ සිත එකතු වී මන් මාවත් පිළිසසර කරමු. තරුණ ජවය ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වෙලා තියෙන ආයතන, රජයේ ආයතන සමග එකා වගේ එකට බැඳී ගමේ අපි සියලුම දෙනා රට ගම මන් මාවත් පිළිසසර කිරීමට හැකි පමණින් උදව් උපකාර කරන්නට පෙළ ගැසෙමු. අපි එකා වගේ එකට අත්වැල් බැඳගෙන පරිසරය සහ අපිට විනාශයට පත් වූ සියලු දේ පිළිසසර කිරීමට එකා වගේ උදව් කරලා අන් අයට උදව් කරලා යථා තත්ත්වයට පත් වෙමු. ඒක තමා අපේ එකම කැපවීම සහ බලාපොරොත්තුව. වලපනේ කිංස් වෙතින් සියලුම දෙනාට ආපදාවට පත් වූ තුවාල ලැබුවන් සහ ඉක්මනින්ම යථා තත්ත්වයට පත් විය යුතු යැයි එකම ප්‍රාර්ථනාව හදවතින්ම නිදුක් නිරෝගී වෙලා සිතන පතන හැම දෙයක්ම ඉටු වේවා යැයි කියන්න සියලුම දෙනාට මේ වෙලාවේ උදව් කරන්න අපි වග බලා ගත යුතුයි..